ඔන්න තවත් අලුත් රැකිය පුරප්පාඩුවක් අරගෙන අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ වෙනකොට හෙද රැකිය පුරප්පාඩු කීපෙනෙක විතරලා තියෙනවා නර්සින් ජොබ්ස්. ඉතින් අපි ඇවිල්ලා තියෙන සුපුරුදු පාරේ aluthjobs.com වෙබ්සයිට් එකට. ඉතින් මෙතනට එන්න අවශ්‍ය වෙන link එක මම description එකේ සහ comment section එකේ දාලා තියෙනවා. ඉතින් මේ advertisement එක සිංහලෙන් සහ ඉංග්‍රීසියෙන් දෙකෙන්ම තියෙන මම ඔයාලට පහසු වෙන්න මේක සිංහල advertisement එක open කරගන්නවා. මෙන්න මේ විදිහට කැමති කෙනෙක් මේක normally download කරගන්න පුළුවන් ඉංග්‍රීසි advertisement සහ සිංහල advertisement එක. ඉතින් මම මෙන්න මෙතන සිංහල advertisement එක open කරගන්නවා. මෙතන ජයවර්ධනපුර මහාරෝග්‍ය ශාලාව සඳහා ජයවර්ධනපුර මහාරෝග්‍ය ශාලාවට අනුයුක්තව කොළඹ හෝ කඳාන හිඳ විදුලට හෙද ශිෂ්‍යයන් බඳවා ගැනීම. ඉතින් ඒ කියන්නේ කොළඹ හෝ කඳාන නර්සින් ස්කූල් වල තමයි මේ විදිහට බඳව ගන්නෙ. ඉතින් මේක සිංහලෙන්ම තියෙන සම්පූර්ණ විස්තර අධ්‍යාපන සුසුකම් බැලුවොත් ඔයා උසස් පෙළ විභාගයේදී සයන්ස් වලට කියන්නේ විද්‍යා විෂය දරනට සබ්ජෙක්ට්ස් කරලා තියෙන්න ඕනේ. පොදු පරීක්ෂණ හැර එක සැරේ සමත් වෙන්න ඕනේ. ඊළඟට සිංහල දෙමළ භාෂාව කියන්නේ ගණිතය එහෙම නැත්නම් විද්‍යාව ඉංග්‍රීසි යන සබ්ජෙක්ට් හතරට C passes තියෙන්න ඕනේ. ඉතින් දෙවරකට නොවැඩි වාර ගණකදී 26කින් සාමාන්‍ය පෙළ විභාගයේ සමත් වෙන්න ඕනේ. මෙන්න මේ ඩේට් එක 2023 6යි දෙවන දිනට වයස අවුරුදු 18ට නොඅඩු වෙන්න ඕනේ. ඒ කියන්නේ 18ට වැඩි වෙන්න ඕනේ 25ට නොවැඩි වෙන්න කියන සරලවම 18යි 25 අතර අයට තමයි apply කරන්න පුළුවන්. උස අඩි 5ට නොඅඩු වෙන්න ඕනේ. අඩි 5ට වැඩි වෙන්න ඕනේ කියන්නේ උස. අවිවාහක වෙන්න ඕනේ. විවාහකට මේකට apply කරන්න බෑ. ශාරීරික මානසික නිරෝගී වෙන්න ඕනේ. පුහුණුව සාතක නිම කරතුරු අවිවාහක සිටීමට එක වේදී. ඉතින් ඔයා මේකේ ට්‍රේනින් එක ඉවරනකම් ඔයාට විවාහකට යන්න බෑ. ඒ වගේම කාන්තා අයදුම් කරුවන් පමණක් අයදුම් කරන්න ඕනේ. මේක කාන්තා කට්ටිය විතරයි පිරිමි කට්ටිය අයදුම් කරන්න බෑ. තෝරාගෙන අයදුම් කරුවන් කොළඹ හෙද විද්‍යාලයේ වසර 3ක කාල සීමාවක් ඕනේ. ඒ කියන්නේ ඔය ට්‍රේනින් පීරියඩ් එක අවුරුදු 3යි. අවුරුදු 3යිදී ඔයාලට පේ කරන හැටි මෙතන තියෙනවා. පළවෙනි අවුරුද්දේදී මාසෙට 27140යි. දෙවන වසරේදී මාසෙට 27440යි. තුන්වෙනි අවුරුද්දේදී මාසෙට 27740 කියන රුපියල් 300 ගණන් වගේ තමයි ඔයාලට වැඩි වෙලා තියෙන්නේ. ඊට අමතරව මෙතන තියෙන ජයවර්ධනපුර මහරෝහලේ මණ්ඩලයෙන් අනුමත කරන දීමනා ලැබෙනවා කියලා. ඉතින් කොන්දේසි කිහිපයක් මෙතන තියෙනවා. ඊළඟට මෙතන පළවෙනි එක බලමු. තෝරාගෙන යදුම් කරුවන් පුහුණු කාල සීමාවේදී කොළඹ හෝ කදාන ඉන්දිවිදුවලේ නීති රෙගුලාසි වලට බැඳී සිටිය යුතුයි කියලා තියෙනවා. ඊට පස්සේ ට්‍රේනින් එකකින් පස්සේ ඒ ශ්‍රේණියේ ස්ථිර මාණ්ඩලික හෙදියක් ලෙස ජයවර්ධනපුර හොස්පිටල් එකට ඔයාලව අනුයුක්ත කරනවා කියලා තියෙනවා. එතකොට වෙන රෝහල් වලට ස්ථාන මාරු නැහැ කියලා මේවා තියෙනවා. ඒ වගේම මේ ETF PPF වලට ඔයාලා හම්බ වෙනවා. ඊළඟට අපි බලමු ඔයාලා මේකේ තියෙන ගිවිසුමේ ඇග්‍රීමන්ට් එක කඩ කරොත් එහෙම ඔයාලා රුපියල් ලක්ෂ 3ක තඩයක් ඒ කියන්නේ ඔයාලා මේක ගෙවන්න ඕන ලක්ෂ 3ක් හොස්පිටල් එකට ඔයා මේ ඇග්‍රීමන්ට් එක කඩ කරොත් right ඊළඟට විනය කඩ කිරීම වෙන්න බෑ කියලා තියෙනවා. ඊළඟට බලමු අයදුම් කරන්න කොහොමද කියලා. අපි අර උඩදී කතා කරපු ඔයාලට තියෙනවා සුදුසුකම් මෙන්න මේ ඩේට් එකට ක්ලෝසින් ඩේට් එක තමයි 23 6යි 2 දිනට පෙර මෙන්න මේක ඇඩ්‍රස් එක අධ්‍යක්ෂ ශ්‍රී ජයවර්ධනපුර මහරෝහල තල්පත් පිටි නුගියගොඩ මෙන්න මේ ඇඩ්‍රස් එකට ඔයාලට මේ වාගේ ඇප්ලිකේෂන් එක යවන්න තියෙන්නේ. ඉතින් මේක තියෙනවා මේ වාගේ ඇප්ලිකේෂන් එක යවන්න කියලා මේ වම් පැත්තේ කෙළවරේ ලියන්න මේ විදිහට ශීර්ෂ හෙදියන් සඳහා අයදුම්පය කියලා සඳහන් කරන්න කියලා. ඉතින් කොහොමද තමයි මේකට ඇප්ලයි කරන්නේ. ඉතින් ඇප්ලයි කරද්දී ඔයාලට හොඳ CV ටෙම්ප්ලේට් එකක් නැත්නම් ඒකත් අපේ සයිට් එකෙම ගන්න පුළුවන්. මෙතන පල්ලෙහා තියෙනවා download CV templates කියලා. ඉතින් මම මෙතනවත් දාන්නම් download sample CV template කියලා. ඒතරම් මෙතන මේක download කරගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා මේ modern CV templates. ඉතින් කැමති කට්ටියට ගන්න පුළුවන්. පොඩි ගාණක් වෙන්නේ. තමන්ට කැමති ඩිසයින් එක සිලෙක්ට් කරගෙන download කරගන්න පුළුවන්. ඉතින් ඒකත් මතක් කරනවා. ඒ වගේම ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ නර්සින් ජොබ් එකට apply කරන ගැන අනිවාර්යෙන් පළවෙනි කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.